අයිබෝන් යාළුවනේ එනිලිටිකල් YouTube channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ පෑන් මෝටර එක බුෂ් දෙක ඔයිල් කරගන්න ආකාරය. ඔයගොල්ලෝ දන්නවා ඇති බුෂ් මේ මෙතන තියෙන්නේ මෙතන එක බුෂ් එකක් තියෙනවා මේ පැත්තේ එක බුෂ් එකක් තියෙනවා. ඉතින් ඒක කරන්න කලින් මේ විදිහට මේ ගලව ගන්න ඕනේ. මේක සම්පූර්ණ මේ විදිහට මේ ආවරණය කරලා තියෙන්නේ. මම දැන් ගලවලා ඉර පෙන්වන්නේ මේ කවරේ දාලා මෙහෙම ඇතුලේ තියෙන්නේ. ඔයගොල්ලෝ දන්නවනේ පෑන් එකක් ඇතුලේ තියෙන විදිය. මේ වගේ මේ කවර තියෙනවා. ඒක මෙතන එන මේ විදිහට එන හතරක් තියෙනවා මෙතන මේ එන ඉතින් මේ එන ඔක්කොම ගලවගෙන මේ වගේ තත්ත්වයට මේක ගලව ගන්න. ඊට පස්සේ මේක ඇතුලේ දූවිලි තියෙනවා. මම මේ දැන් ඔයගලන්ට පෙන්නනකොටත් ඒ දූවිලි මේ ඔක්කොම බ්‍රෂ් එකෙන් සුද්ධ කරලා මේ જાතිය බ්‍රෂ් එකක් ගන්න. ඔයාලට හොඳ සුද්ධ කරන්න නැත්නම් බ්ලෝවර් මෝටරයක් තියෙනවා නම් ඒත් හොඳයි. ඒකෙන් කරගන්න පුළුවන්. ඉතින් දැන් මේක මේ ලොකු වැඩක් නැහැ. මේක සර්විස් කරගන්න තියෙන්නේ මේක මේ බුෂ් හිර වෙන්නේ මේ ස්ටෑන්ඩ් පෑන් පෙඩෙස්ටල් පෑන් වගේ ඒවා මේ මාස 6න් 6ට සර්විස් කරන්න ඕනේ. ඒ කියන්නේ අඩු ගානේ මේ ගලවලා මේ දූවිලි ටික පිහලා මෙතෙන්ටයි මේ බුෂ් එකේ මේ පැත්තටයි ඔයිල් ටිකක් හරි දාන්න ඕනේ. එහෙම දැම්මම දිගටම දුවන මේක හිර වෙන්නේ. මේක කාලෙන් කාලෙට මේ විදිහට කවර ගලවලා සුද්ධ කරන්න ඕනේ. මේ බලන්න මම දැන් ඔයගලන්ට පෙන්නන්නම් මේකේ මේකේ හයි කරලා තිබ්බ එකේ මේ රොටේට් කරන වීල් සෙට් එක. ඉතින් මේ වීල් සෙට් එක සම්පූර්ණයෙන්ම සවුත් වෙලා තියෙන්නේ. මේ ග්‍රීස් ටිකක්වත් ඔයිල් ටිකක්වත් දාන්න නැතුව නිකම්ම දුවලා ඔක්කොම ඒකේ තියෙන පොටවල් කැපිලා ගිහින් තින්නේ. දැන් මේකටත් අලුත් එකක් දාන්න ඕන. මේක මේ සවුත් වෙලම දීරලා එහෙමත් තියෙනවා. ඒක නම් පරණ වෙලා කැඩලා ගිහිල්ලාද දන්නේත් නැහැ. කොහමද දැන් ගලවනකොට ඇතුලේ කැඩලා තියෙන්නේ. ඉතින් මේ තියෙන හොඳ එක මේකත් දාන්න ඕන. හරි. අපි දැන් ගිහිල්ලා බලමු කොහොමද මේක කරන්න කියලා. මේ විදිහට ඔයිල් ටිකක් ගන්න දාන්න. මේක නම් මේ මෝටර් සයිකල් එන්ජින් ඔයිල්, ඩීසල් එන්ජින් ඔයිල් ගන්න එපා. පෙට්‍රල් වාහන වල එන්ජින් ඔයිල් ටිකක් ඕගොල්ලෝ ගෙදර ගොඩක් වෙලාට තියෙනවානේ. ඉතින් ඒවෙන් ටිකක් අරන් තියාගන්න. සාමාන්‍ය මැෂින් වල මැෂින් ඔයිල් උත් හොඳයි. මැෂින් ඔයිල් ටිකක් වුණත් දාන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේකට මේ වටේට පොඩ්ඩක් දාන්න. දාලා මේ කරකවපුවා මේක ඇතුළට යන ඕගොල්ලන්ට පේනවා ඇති වෙයි. ඔය විදිහට මේක ගොඩාක් දුරට හිර වෙච්ච එකක් නෙමෙයි. ඒ වුණාට මේ සර්විස් කරන්න ගැලෙව්වේ මේ සර්විස් කරපුවම හොඳින්ද සර්විස් කරගන්න. ඔය විදිහට ඔයිල් දැම්මම පස්සේ බොහොම ස්මූත් විදිහට කරකිනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේක ඉතින් ගෙවල් වල ඉන්න අය මේ විදිහට කරගන්නවා. මේ පෑන් පිච්චිලා යන්නේ නැහැ. මේවා දන්නේම නැතුව ඔහේ නතර වෙන කම්ම දුවලා හිර වෙලා තමයි පිච්චෙන්නේ. මාස 6කට සැරයක්වත් මෙහෙම ගලවලා දූවිලි ටික පිහලා ඔයිල් කරනවා නම් මේ ගලවල දැන් මේ මෙතනින් පළු කරන්න පුළුවන්. මේ ගලවල මේ පියන් දෙක පළු කරන්න පුළුවන්. මෙතනින් එතකොට එහෙම කරන්න ඕනේ නැහැ. මේ විදිහට නිතරම මේ මාස 6කට සැරයක්වත් ඔයිල් දැම්මම මෙහෙම ගලවලා ඉලා බුෂ් එළියට අරගෙන භූමි තෙල් දාලා හොදලා නැවත ඔයිල් කරලා දාන්න වෙනවා. මේ විදිහට දූවිලි ඇතුළට මෙතන දූවිලි පිරෙනවා මේ කැරකෙනකොට. ඉතින් ඒව මාස 6කට සැරයක් සුද්ධ කරලා මේ විදිහට පිහලා ඔයිල් ටිකක් දානවා නම් ඉතින් මේ විදිහට වෙන්නේ. දැන් ඔන්න ඔයිල් දාලා තියෙන්නේ. ඊට පස්සේ ඕගලන්න තියෙන්නේ මෙන්න මෙතන පිටිපස්සේ පැත්තට අර වීල් සෙට් එක හයි කරගන්න තියෙන්නේ. මේක මේ අලුත් වීල් සෙට් එකක්. ඉතින් මේකේ හයි වෙන්නේ මේ විදිහට. ඔන්න ඔහොම තමයි හයි කියන්නේ. මේක දැන් මේ අතර පෙරලලා තියෙන හින්දා මෙහෙම තියෙන්නේ. මේ රොටේට් කරන කෑල්ල යට අතර හිටින්න ඕන. මේ අතර තමයි ඔන්න ඔහොම තමයි සෙට් වෙන්නේ. ඒකේ කට්ට තුනක් තියෙනවා. ඒ කට්ට තුනට සෙට් වෙනවා. මේ ඒවට ආපු ඇන මේ ඇන. ඉතින් ඒ ඇන තුන දාලා තද කරගන්න විතරයි තියෙන්නේ. මේක මේ ලොකු වැඩක් නෙමෙයි. ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. ගොඩක් අය හිතනවා මේවා මේ අමාරු ලොකු වැඩ කියලා. ඒකින්ද කරන්නේ නැහැ. මොකද මේවා අපි කරනකොට විදුලිය ප්ලග් එකට ගහගෙන නෙමෙයි කරන්නේ. විදුලිය විසන්ධි කරලානේ කරන්නේ. එතකොට ඉතින් ඒ කියන්නේ එහෙම බය වෙන්න මොකුත් කාරණයක් නැහැ. මේ විදිහට මාස 6කට සැරයක්වත් සර්විස් කරලා ඔයිල් ටිකක් දාගන්න. ඕගොල්ලන්ගේ ඔයිල් පෑනුත් ගොඩක් කාලයක් පාවිච්චි කරන්න පුළුවන් වේවි. හරි අපි මේක දැන් පොඩ්ඩක් ඔන් කරලා බලමු කොහොමද
ක්‍රියාකාරීත්වය කියලා මේ වටේ කරගෙන මෝටරේ පොඩ්ඩක් චෙක් කරගන්න ඕන. ඊට කලින් මෙහෙම ඔන් කරලා බලමු කොහොමද දුවන්නේ කියලා. ඕන දැන් ප්ලග් එක ගැහුවා මම ඔයගලන්ට ඔන් කරලා පෙන්නන්නම්. ඕන් දැන් යනවා. ඔය බලන්න කිසිම සද්දයක් නැහැ නිකන් පොඩ්ඩක් ভাইබ්‍රේට් වෙන සද්ද විතරයි ඇහෙන්නේ. බලමු බුෂ් එක රොටේට් වෙන එක ඔන් කරලා. ඔයාලට පේනවා මේ යට පැත්තේ මේ කැරකෙනවා. ඒක මෙතන වීල් එකට සම්බන්ධ කරලා තියෙන මෝටරේ කැරකෙන්නේ නැහැ. මෝටරේ කැරකෙන්නේ මෙන්න මේ කැල්ල මෝටරේට සම්බන්ධ වෙන්න ඕගන්න පේන්නේ දැන් මේ මෝටරේ කැරකෙන ගමන් තියෙන්නේ මේ කැල්ල මෙන්න මේකට සම්බන්ධ වෙන්න ඕන. මේ වටේ කැරකෙන්නේ. ඔයාලට පේන්නේ ඒ වටේ කැරකෙනවා. ඕකෙන් තමයි වටේ කරකවන්නේ. ඉතින් මේක කැඩලා ගියාම වටේ කැරකෙන්නේ නැහැ. ඒ පහසුකම් නැතුව යනවා. ඉතින් මේ විදිහට තමයි තියෙන්නේ. බලමු තුන්වෙනි ස්පීඩ් එකකට දාලා. හොඳටම යනවා. ඉතින් ඕගොල්ලන් දැන් මෙහෙම වැඩක් කරන්න පුළුවන් යාළුවනේ. හැබැයි පොඩ්ඩක් පරිස්සමෙන් කරන්න මේ දැන් විදුලිය සපයලා තියෙන හින්දා අපි ඔයිල් දාපු තැනට මෙහෙම දුවන ගමන තව ඔයිල් බින්දු කීපයක් දාගන්න පුළුවන් නම් ඔයිල් හොඳ වේගෙන් ඇතුළට රිංගනවා මෙහෙම. මේ විදිහට දාගන්න පුළුවන් නම් මෙහෙම කොට ගලවලා දුවන ගමන් මේක අල්ලන්න එපා. සමහර ඒවායේ මේක කරන්ට් ලීක් තියෙන්න පුළුවන්. මම පෙන්නන ඔයගලන්ට මේකේ නම් එහෙම මේ කරන්ට් ලීක් එකක් නැහැ. ඔය පත්තු වෙන්නේ නැහැ. පින්නේ. කරන්ට් ලීක් එකක් මේකේ නැහැ. ඒකින්ද මේක අතින් ඇල්ලුවත් එහෙම වදින්නේ නැහැ. ඒ කියන්නේ මේ කරන්ට් ලීක් එකක් තිබ්බොත් ලොකු ලීක් එකක් තිබ්බොත් නම් මේ එර්ත් එක දාලා තියෙන හින්දා ට්‍රිප් එක ඕෆ් වෙනවා. නමුත් චූටි ලීක් එකක් හරි එර්ත් එක ගැලවිලා හරි තියෙන්න පුළුවන් හින්දා විදුලිය සම්බන්ධ කරලා වැඩ කරනකොට කල්පනාවෙන් ඒ වගේම මේ පැත්තේ වීල් සෙට් එකත් ඔයගොල්ලෝ ගලවන්න මේ ඇන තුලින් මම අලුත් එකක් දාලා ඔයගලන්ට පෙන්නුවේ එහෙම මේ ගලවන හැටි කොහොමද කියලා බලන්න මේ ඇන තුලින් තියෙන ඉතින් මේ වීල් සෙට් එක හයි කරන්න ඉස්සෙල්ලා මේ පැත්තට ඔයිල් ටිකක් දාගන්න අර කලින් මම පෙන්නුවේ මේ පැත්තේ තියෙනවනේ බුෂ් එක මම ඒවල දෙපැත්තටම ඔයිල් දැම්මනේ. ඉතින් මේ පැත්තට දැන් දුවද්දි දැම්මා. ඉතින් මේ පැත්තටත් ඒ වගේ පොඩ්ඩක් දාන්න මේක හයි කරගන්න කලින්. හරි. ඉතින් යාළුවනේ ඔහොම තමයි මේ ගෙදර ස්ටෑන්ඩ් හරි පෙඩස්ටල් පෑන් මේ જાතිය පෑන් සර්විස් කරගන්නේ. ඉතින් ඔයගලන්ට මේක ගෙදරදී කරගන්න පුළුවන්. මම මේ සර්විස් කරන්න ගෙනාව පෑන් එකක් තමයි මම මේ දැන් ඔයගලන්ට පෙන්වන්න කලේ. හරි. ඉතින් මේ වීඩියෝ එක මෙච්චරයි තියෙන්නේ. ඔයගලන් මේව බලලා ප්‍රයෝජන ගන්න. මේ ගොඩාක් ගෙවල් වල පාවිච්චි වෙන අපේ යාළුවන්ගේ ගෙවල් වල තියෙන පෑන් ඔයගොල්ලෝ හැමෝටම මේක කරගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ බොහොම ස්තුතියි මගේ වීඩියෝ එකට අනුබුවට. ඊළඟ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයගොල්ලෝ සියලු දෙනාට බොහොම ස්තුතියි. මම අමල් සේනාරත්න.